ගන්න පුළුවන් දැන්. ඒ සූදානම් නේද අපි පටන් අරගමු නේද? ඒකම හරි. සමායෙන් ජනරත් මත අමිල පොඩ්ඩක් එහෙට ගියා. හා හා හරි හරි. චුට්ටක් terus saya dapat mengerti buat mas sudah nanam petang kamu. Hari. Jadi nak api dari sekarang alam berkerumun. Terus jangan ada terus saya dapat tenang kerana api ni ada dah usil asyik ni. Budunya sambandu ni, ini bagi budunya wedding sambandu, macam budunya bawa nama sambandu. Jadi bila kita ni, memang sutra desa ni sering. Jadi bom sarat kau kerjakan, orang bila kerjakan pulau minne, ya masih kamu karena tikar dengan kan. Esanda kami mata bete ni dia tu susu aja ni sutra kipi asoro kat ta. Tapi esanda crossing ni kata kerja ni yang itu betul. Materi no. Kebetulan masa itu sama neng. Tapi ya mama ada. Gauru keran, namaskar keran, ini ke samaning, orang bau tik kerana dia, namun, ini yang khususnya, kini kami dah mau budiat samaga, ada ini khususnya tu, muka tik ini kepada penegan, wajibna, itu kita ikat ada le, sutra kipi apa muli mukoro kata, kita, de, awam dia, mana puluang lagi sutra. Kamuna patipan sutra kita, ni ke sambil kita baik ke, kunci hati ke pilih di, ini sutra kerana ni India bahagia na hamil ada na, India bahagia lagi wujud sadda wira satsamadi patnya kini India, ni India paha ni kriyatma kau itu lagi, ni India paha leben ni, ni kami sutra tarshaugu tu vidarai, ni sutra tarshaugu pada patu tem patang ni India paha tienna. Itu pasi tempatan mengindri paha balawat kerja ni, mana ini tentang panca balagi lah pergi, no? Jadi panca balawat pat kerja ni, itu mai suka tarasau ke mitra-mitra ni. Jadi, ekar kena istirahat kini suka atau mereka pulih mereka pernah ni mengindri paha siap maafi sar tak boleh dah kerja, dekanya ni saya mah ramuan kat maafi mengindri paha inang diri ni denny, inang dah arya pale lebih no kira dia. Mudah manim kiri pun bayi rahat dek. Ini pas kerjaan aku lo, mereka adu korang ni kehilangan pendana wa. Tawat tadu nang anaga kami pelajui, no? Tawat tadu nang sahaja agak pelajui, no? Tawat tadu nang, om kehilangan suwan pale enak kehilangan, no? Ini tak pada adu nang. Ikan ini suwan pale kerjaan tak ni di bawah ni ekian. Atari, yang kita ni pasuduro mulu manim silu airin nanti. Itu mah beharu, kudun pasai sitiye mama kimi. Ikan ini beharu ini wa me. Utak jani kita main dia pahat ini ni dia kan? Ikan ni, yang bersih dia itu main market atau lu, ini kita tamai main dia pahat ini. Ekamah main sutre, eh mati guna tu. Tawa abjad sutra, ambilnya main asal mati ini tawa sutra di mana yang ini ada kelima main, itu nusawan paling nama terlene, sadhan usari, dhamman usari kila, dekakut tawa ikut kuarla di nama itu. Itu orang, ini sadhan usari kena tak main dia pahat ini. Gaman sari kena tapi, kita tapi dia, ini dia suara marga balai dia, dia tapi dia salakan nak buluang, ini sutra yang umum. Itu kotah, mata ketiak akan nanti itu, mami sadha biri satsamad banyak ini India paha, ini mana tayo pawai cikaran ni, eva kriyatma kau ini, dham mau bodin pasu ini. Yang kene kotah mami India paha nanti, itu kotah ya ada dham mau bodya,
තාම ලැබිලා නැහැ කියන එක තමයි කියන්නේ. හැබැයි දැන් ඔය ශ්‍රද්ධාව කියන වචනේ අපි ගත්තාම ඕනෝ බෞද්ධයෙකුට මේ බුදුරජාන් වහන්සේ පිළිබඳ ශ්‍රද්ධාවක් තියෙනවා. ඒ ශ්‍රද්ධාවට අපි විශේෂ නමක් දෙනවා අමූලික ශ්‍රද්ධාව කියලා. දැන් මේක මේ කතා කරන්නේ රාකාරවදී ශ්‍රද්ධාව එහෙම නැත්නම් ධර්ම අවබෝධයෙන් පස්සේ ලැබෙන ශ්‍රද්ධාව සම්බන්ධ. මේ ශ්‍රද්ධාව කොහොමද එන්නේ කියන එකත් මේ සූත්‍ර ඇසුරින් අපිට තේරුම් කරගන්න පුළුවන්. එතකොට උබ්බාරාම කියලා සූත්‍රයක් තියෙනවා. දැන් මේකදී පෙන්නනවා එක් ඉන්ද්‍රියක් වැඩූ බවින් බහුල කළ බැවි ශිනසාව මහානතේ ඉපැත්ම ගෙවිනේ බමුසර වැසිනේ මොහොන්ලදී කටයුතු කරනදී මේ බබුන් සානෙකට නැතයි දැනිමි අරියත්ව ප්‍රකාශ කරේ. කියන්නේ මේ එකම ඉන්ද්‍රියක් තියෙනවා මේ පහෙන් එකක් තියෙනවා. ඒක වැඩූ බැවින් තමයි මේ අරියත් ඵලෙ ලැබුණා කියලා කියන්නේ. ඒක අර අපි මුලින් කතා කරපු සූත්‍රයට ගැලපෙනවා. ඒකේ ඉන්ද්‍රිය පරිපූර්ණ බැවින් අරියත් ඵලෙ ලැබෙනවා කියලා තියෙනවානේ. හැබැයි මේ මේ මොකද්ද මේ කවර එක් ඉන්ද්‍රිය? ඒක ප්‍රඥා ඉන්ද්‍රිය. හැබැයි මේ ප්‍රඥා ඉන්ද්‍රිය කියලා එහෙම එක් ඉන්ද්‍රියක් කියලා විස්තර කරාට ඒ ප්‍රඥා ඉන්ද්‍රිය වැඩුණා කියන්නේ ප්‍රඥා ඉන්ද්‍රිය විතරක් වැඩුණා නෙමෙයි. ඒ එකම මහණෙනි පැනවත් අරසව්වට, ඒ කියන්නේ මේ ප්‍රඥාව දින ආශාවකයට ඒ අනු වෙන සදහැපීටයි. ඒ අනු වෙන වැරපීටයි. ඒ අනු වෙන සීහපීටයි. ඒ අනු වෙන සමාධි පිටයි. ඒ කියන්නේ ප්‍රඥා ඉන්ද්‍රිය තමයි ලැබෙන්නේ මේ ධර්ම අවබෝධයෙන්, ධර්ම ශ්‍රවණයෙන්. ඒ ලැබෙනකොට සද්දායි ප්‍රඥා ඉන්ද්‍රිය විතරක් නෙමෙයි ලැබෙන්නේ. පහම හම්බ වෙනවා. ඉන්ද්‍රිය පහම හම්බ වෙනවා කියන එකද මේ. එතකොට මේ එහෙම එහෙම වෙලා තමයි අර ඉපැත්ම ගෙවින බවසර ගෙවින කියලා මේ මේ ප්‍රකාශ කරන්නේ. හැබැයි ප්‍රඥාව තමයි මුල් වෙන්නේ. නමුත් ඉන්ද්‍රිය පහම තියෙනවා. එතකොට මේ ඉන්ද්‍රිය පහම එකට ක්‍රියාත්මක වෙනවා කියන එක අපිට මේකෙන් තේරුම් ගන්න පුළුවන්. හැබැයි මේකේ අපිට මේ පළවෙනි මේක වෙන්නේ සද්දා. දැන් ප්‍රඥාව තමයි වැඩෙන්නේ. ප්‍රඥාව වැඩෙනකොට ප්‍රඥාව අනු යන සදහැ පිහිටයි. සද්දාව පිහිටන්නේ අන්නේ වෙලාව තමයි. එතකන් ශ්‍රද්ධාවක් තියෙනවා. නමුත් මේ අපිට අවශ්‍ය කරන ශ්‍රද්ධාව එන්නේ මේ ප්‍රඥා ඉන්ද්‍රිය එක්කම එකටම තමයි. එතකොට ඒ ගැන තව ටිකක් මේ දට්ටබ්බ කියලා සූත්‍රයක් තියෙනවා සංගීතනිකාය 5:351 පිටුවේ. ඒකෙදි පෙන්නනවා මේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ශ්‍රද්ධා ඉන්ද්‍රිය කොහොමද හම්බ වෙන්නේ? මානේ මේ ඉන්ද්‍රිය පස්සේ කවර පස්සේ ගියත් ශ්‍රද්ධා වීර්ය සත් සමාධි ප්‍රඥා. මානේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය කොහිලා දත යුතු දෙයක් සිව් සෝවාන් නගේ. මේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය හම්බ වෙන්නේ සිව් සෝවාන් නගේ. දැන් මෙතන මතක තියාගන්න ඕනේ මේ මෙතන සිව් සෝවාන් නග කිව්වම අපි අර සෝවාන් අංග කියලා සෝදාපත්ති අංග කියලා අපි හතරක් දන්නවා. මේ ඒකට කියනවා අපි අර සෝමනිස්කාරය එහෙම තියෙන්නේ ධර්මයේ. දැන් කල්යාණ මිත්‍රෙක්ගේ ධර්මාශ්‍රවණය කරලා ඒ සෝමනිස්කාරය ධම්මාන්තුකේ ඇවිල්ලා සෝවන් ඵලය ලබා ගන්න ඒ අවශ්‍ය වෙන වැඩ පිළිවෙල. මේ තියෙන්නේ සෝවන් ඵල ලාභියෙකු ළඟ තියෙන දේවල් ගැන කතා කරන එක. කියන්නේ සෝවන් වෙලා නම් මෙන්න මේ අංග ටික යගාව තියෙනවා කියලා. ඒකට මෙන්න මේ ශ්‍රද්ධා කියන ඉන්ද්‍රිය ලැබෙන්නේ අර සිව් සෝවන් අග කියන තැනින්. ඒ කියන්නේ සෝවන් අංග හතරක් තියෙනවා. ඒ හතර අපි බලමු දැන් ඊළඟට. ඒකට මම සූත්‍රයකින් විස්තර කරන්න. ඒතර මෙතන කියනවා ශ්‍රද්ධා ඉන්ද්‍රිය කොහිලා දතේ සිව් සෝවන් අගේ. ඒතකොට මේ සිව් සෝවන් කියන්නේ සෝවන් ඵලයට ලැබිලා ඒ සෝවන් අංග යටතේ තමයි මේ ශ්‍රද්ධාව කියන එක තියෙන්නේ. ඒතර මේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය ඊළඟට වීර්ය ඉන්ද්‍රිය කොහිලා දතේ සිව් සම්පදන්න. ඒ කියන්නේ අර සතර සම්‍යප්ප්‍රදාන කියන තැන තමයි මේ වීර්ය ඉන්ද්‍රිය ක්‍රියාත්මක වෙන්නේ. මේ අපි ඒක දන්නවා සතර සම්‍යප්ප්‍රදාන කියන්නේ මොනවද කියලා. ඒ තමයි රූපන්න කුසල් රූපදීම පිණිස කරන බෑ. ඊට පස්සේ අකුසලයක් ඉපදුනොත් ඒ අකුසලේ ප්‍රහාණය කරන බෑ. ඊට පස්සේ අකුසලයක් ඉපදෙන්න නොදී තියාගන්න කරන බෑ. ඊට පස්සේ උපන් කුසල් වර්ධනය කරගන්න. ওই විදිහට කුසල් පැත්තර දෙකයි අකුසල් පැත්තර දෙකයි විදිහට මේ සතර සම්ප්‍රදාන කියලා ඒ කියන්නේ ඒ එතන තමයි වීරිය ක්‍රියාත්මක වෙන්නේ. ඊට පස්සේ මේලා වීරින්ද්‍රිය එතන. ඊට පස්සේ සතීන්ද්‍රිය කොහිලා දතිය සිව් සීවටන්. ඒ කියන්නේ සතර සතිපට්ඨානේ තමයි සතිය කියලා කියන්නේ. ඒ කියන්නේ ඔව් සතිපට්ඨානේ වඩනවා කියන්නේ ඒ කියන්නේ යට සතීන්ද්‍රිය තියනවා කියලා කියන එක තමයි. මානිනි සමාධින්ද්‍රිය කොහිලා දතිය සිව් දහන් නීති. සමාධිය ලැබෙන්නේ සිව් දහන් නී කියන්නේ පළවෙනි ධ්‍යානේ දෙවෙනි ධ්‍යානේ තුන්වෙනි ධ්‍යානේ හතරවෙනි ධ්‍යානේ කියන ධ්‍යාන. ඒක තමයි මේකින් තවත් අපි තේරුම් ගන්නවා. මේ සත්‍ය ඉන්ද්‍රිය පටන් ගන්න සෝවන් ඵලයේ ලැබුණ තැන් පටන්. කියන්නේ සෝවන් මාර්ග ඵලයට හරි ආපු තැන් පටන් කියන එක හොඳට පැහැදිලි වෙනවා. මොකද සත්‍ය ඉන්ද්‍රිය දැන් ලැබෙන්නෙම සිව් සෝවන් අගේ.
ඊට පස්සේ දැන් අපිට එනවා මොනවද මේ සෝතාපට්ටි අංග මොනවද කියලා කියන එක පොඩ්ඩක් මතක් කරගන්න. ඒක මේ පංච බය වෛර සූත්‍රයේ තියෙන සංගුණිකය 2:07 පිටුයි. එතන තියෙන ගැහැවිය යම් කලක ආර්ශාවකයාගේ පස්වැදෑරුම් බය හා වෛර චේතනාව සංසිඳනා වෙද්ද සිව්වැදෑරුම් සෝතාපට්ටි අංගෙන් යුක්ත වූයේ වේද. ආර්යෝ න්‍යාය ප්‍රතිසම්පාද න්‍යාය කියන ආර්යෝ න්‍යාය කියන්නේ ප්‍රඥායි මනාවා දක්නා වේද මැනවින් අවබෝධ කරන ලද්දා වේද හිතම කැමැති වන්නේ නම් ශයෝ නිරයත්ති කෘති රච්ඡානි වේත්ති ශයෝ ප්‍රතිශයත්ති අපාය දුර්ගත විනිපාතයත්ති මෙමේ සෝවන් වූයේ විවසත පතිත්වන ස්වභාව නැත්ති මේ නියත වූයේ සම්බෝධිය පිට කොට ඇත්ති මෙමේ තෙමීම තමා ප්‍රකාශ කරන්නේ මේ සෝවන් කියලා ප්‍රකාශ කරන්න පුළුවන් උන ක්‍රමවේදයක් තමයි කියලා දීලා තියෙන්නේ. දැන් මෙතන තමයි මේ සිව්වැදෑරුම් සෝතාපට්ටි අංගයන් ගැන කතාවේ. දැන් අර සද්දායින්ගේ පිහිටන්නේ සද්දායින්ද පිහිටන්නේ සෝතාපට්ටි අංගය කියලා පැහැදිලිව පෙන්වලා දීලා තියෙනවා. ඒතකොට මේ සිව්වැදරන් සෝපත්ත්‍ය අංග කියන්නේ මොකක්ද කියලා මේ සූත්‍රයේම තියෙනවා. කවර සිව්වැදරන් සෝවන් අංගයන් යුක්ත වූයේදයත් ආර ශාවකද මේ ඒ භාගතුන් වහන්සේ මේ කරුණු දරයත් සම්මා සම්බුද්දේ විචාදන සම්පන්නේ සුගතේ ලෝක විදිය අනුතර පුසුදම සාර්ථිය දේගුණ ශාස්ත්‍රීය බුද්දේ භගවත් කියලා මේ අන්න බුදුරජාන් වහන්සේගේ ගුණ මේ නවාරදී බුදුගුණ තමයි මේ තියෙන්නේ. අන්න එතෙන්ට එන්නේ අන්න සෝවාන් අංගවලට ආවහම තමයි මේ මේ බුදුන් දහම් සමුන් කරේ අවිච්ච ප්‍රසාදේ එහෙම නැත්නම් බුදුගුණ දහමුණ සංගුණ ගැන නියම වශයෙන්ම මේ තේරුම් බේරුම් කරගත්ත එක්කෙනෙක් බවට පත් වෙන්නේ. අන්න එතෙන්ට තමයි ඔන්න ශ්‍රද්ධාව එන්නේ. ඒතකොට මේ බුදුගුණ වඩන එක අපිටම දැන් මේ தත්ත්වෙට නැති කෙනෙක් බුදුගුණ වඩන එකේ වැරද්දක් නැහැ. ඉතින් කොහොම හරි නරක වැඩක් නෙවෙයි. ඉතින් හොඳ දෙයක් නේ කරන්නේ. නමුත් මේ මේක හරියට වැඩේ වෙන්න නම් මේ දහම අවබෝධයත් එක්ක යන මේ බුදුගුණ වැඩිවීමක් තමයි කෙරෙන්න ඕනේ. දැන් මොකද මේ බුදුගුණ වැඩිවීමම මේ ඒ දහම අවබෝධ වෙච්ච දැන් පටන් ඉතින් එහාට යට මේ යාව වර්ධනය කරගන්න යාගේ ප්‍රඥාව දියුණු කරගන්න හේතු වෙනවා. ඒතකොට මේ මෙතෙන්දි මේ බුදුගුණ වඩනවා කියලා පෙන්නන්නේ මෙන්න මේ ආකාරයේ ගුණ වලින් බුදුරජාන් වහන්සේ යුක්ත බව එයා සාමාන්‍යයෙන් නුවණට ගෝචර වන මට්ටමට අවබෝධ කරගන්නවා කියලා කියන එක. එතකොට මේ සමහර විට මේ එක එක ගුණයක් සම්බන්ධයෙන් මේ හරියට මේ කිව්වේ මොකද්ද මේ කිව්වේ මොකද්ද කියලා එහෙම හරියටම විස්තර වශයෙන් දැනගන්නවා කියන අදහසක් එකකින් අදහස් වෙන්නේ නැහැ. නමුත් මේ මහා ගුණයක් තියෙන කෙනෙක් විය යුතු බවට අනිවාර්යයෙන්ම ඥානයක් එනවා. මොකද ඒසා ගැඹුරු ධර්මයක් තමයි එයා අවබෝධ කරගන්නේ මේ ලෝකයේ ගැන පෙර නොයසු විරු එකක්. එහෙම මේ ලෝකේ සම්බන්ධයෙන් පෙර නොයසු විරු දහමක් කමන්ට අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ ආකාරයට මේ විදි ධර්මයක් දේශනා කරලා තියෙන උත්මේ කියන එවැනි ලොකු මේ ලොකු හැඟීමක් ඇති වෙනවා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ සම්බන්ධයෙන් එවැනි වූ බුදුරජාන් වහන්සේ සම්බන්ධයෙන් එන්නේ හැඟීම ඒක තමයි ශ්‍රද්ධාව වෙන්නේ. ඒක තමයි අර සිව් සෝවන් අගේ තමයි ශ්‍රද්ධාව තියෙනවා කියලා කිව්වේ. ඒතොර බුදුගුණ වඩන තැනට කවුරු හරි පත් වෙන්නේ මෙන්න මේ සිව් සෝවන් අග කියන ලක්ෂණ Tamanta ආවට පස්සේ. ඒ කියන්නේ මේ ධර්මය අහලා තේරුම් ගත්තට පස්සේ. හැබැයි එහෙම නැතිව තෝන් තරම් බුදුගුණ වඩනවා. දැන් Tamanta උනත් ඒක පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. මම ඉස්සර මේ ධර්ම මේ විදිහට අවබෝධින් ඉස්සලා තෝන් තරම් ওই ධාතාව කියලා තියෙනවා අපි. එතකොට මොකද්ද තිබ්බ හැඟීම මොකද්ද මේ දැන් ඒක එනකොට තියෙන හැඟීම මොකද්ද කියන එක ඒක පැහැදිලි මිනිසක් තමා තුලින් අත්දකින්න පුළුවන් වෙයි. ඒක කාගෙන්වත් අහන්න පුළුවන් කවුරු නෙවෙයි. ඒ තමා තුලින් තමාම දැනගත යුතු එකක්. එතකොට මේ සිව්සෝවාන් අංගයේ තියෙන අංග හතරෙන් අංග තුනක්ම බුදුගුණ, ධම්ගුණ, සංගුණ තියෙනවා. ඒක මට මේ බුදුගුණ, ධම්ගුණ, සංගුණ වඩනවා කියන තැනට අපිට එන්න ඕනේ කියන තැනට තියෙන ත්‍රිපිටකයේ පෙන්වන්න පුළුවන් හොඳම සාක්ෂිකය තමයි මම මේ දැන් පෙන්නුවේ. දැන් ඒ කියන්නේ මේක මේ නිකන් ඔහේ මේ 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 මේම ගුණ ටිකක් කියෝකෝ ඉන්න එකක් නෙවෙයි. මේක ඇවිල්ලා ඒ බුදුරජාන් වහන්සේ විසින් දේශනා කළාද ඒ ශ්‍රීසත් ධර්මය ඒ තමන්ගේ නුවණට ගෝචර මට්ටමින් අවබෝධ කරගෙන තමා තුළ යම් කිසි විදියක පෙරට වඩා පෙර තිබ්බ යම් යම් තත්ත්වන්ට වඩා වෙනස් වූ ආකාරයක පරිවර්තනයක් සිද්ධ කරගෙන ඉවර වෙලා මේ වඩන්න ඕන එකක් තමයි බුදුගුණ වඩනවා කියලා කියන්නේ. ඒතකොට බුදුගුණ, ධම්මගුණ, සංඝගුණ ඒ ඔක්කොම එකට
රටම සුවිශේෂ ගුණ කියලා අපි කියනවා. ඒ විදිහට වඩන්න ඕන එකක් ඒක හැම එකම ඒ කියන්නේ බුදු ගුණත් දම් ගුණත් සංයුණත් එකම ආකාරයකට මේ අපිට උදව් වෙනවා මේ මාර්ගය වඩා ගන්න. එතකොට මේ අපි මේ මේ වචන වලින් සාමාන්‍යයෙන් විස්තර කරලා තියෙන අර්ථයන් ටිකක් තියෙනවා මේක ගොඩක් වෙලාවට අපි ඒක නිරුක්ති වලින් තමයි ගන්නෙ. එහෙම නැතුව දැන් මේ බුදුරන් වහන්සේම දේශනා කරලා තියෙනවා ලෝකුරා බුදුවරයෙකුට උනත් බුදු ගුණ මේ මෙච්චරයි මෙච්චරයි කියලා කියලා නිම කරන්න ක්‍රමයක් නැහැ. එම උනුත් උන්වහන්සේගේ ආයුෂ ඉවර වෙලා උන්වහන්සේ පිරිනිවන් පාන්න වෙනවා බුදු ගුණ කියලා ඉවර වෙන්නේ නැහැ කියලා. ඒ තරමට මේ ගැඹුරක් තියෙන අපිට හිතා ගන්න බැරි මට්ටමේ මේ ගැඹුරක් තියෙන දෙයක් තමයි බුදු ගුණ කියන්නේ. ඒතර අපි අර බුදු ගුණ වඩද්දී අපිට තියෙන්න ඕනේ අවබෝධයක් අන්න එහෙම එකක් තමයි අපි මේ කරන්නේ කියලා. කියන්නේ අපිට මේ මේ වචන ටික කියලා මේ 24 කියලා කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. නමුත් නමුත් අපිට ලැබිච්ච ප්‍රතිලාභයත් එක්ක බැලුවාම ඒ කියන්නේ ලැබුණු වාසිය බුදුහාමුදුරන්ගේ ධර්මයේ තුලට ඇවිල්ලා ඒ අත්පත් කරගත්ත මහා සෙට එක්ක බැලුවාම නිකමට හරියෙම මේ බුදු ගුණ වචන වලින් හරි කියන එක වුණත් ඒක ලොකු තමා තුළ වෙනසක් ඇති කරන්න නමන්ගේ ඇතුලේ පැහැදීමක් ඇති කරන්න නිවීමක් ඇති කරගන්න ඒ වගේම ගොඩක් මේ අමාරු අවස්ථා වලින් බේරෙන්න පාවිච්චි කරන්න පුළුවන් එකක්. එතකොට මම මේකට ගත්තේ නැතත් සූත්‍රයක් තියෙනවා මම දන්න මේ දජග්ග සූත්‍රය කියලා. ඒ අර එක්තරා කාලයක මේ දෙවියන් අතර තිබ්බ යුද්ධයක් වෙලාවේදී මේ සක්‍රදේවෙන්දියා කියපු කතාවක් අනුව මේ මේ බුදුරජාණන් වහන්සේ ඊට ඒ විදිහට මේ විදිහට මේ ආර්ය ශ්‍රාවකයන්ටත් මේ බුදු ගුණ ධම්ම ගුණ සංඝ ගුණ මෙනෙහි කරලා ඒ තමන්ට ඇති වෙන බිය තතු ගැනීම මුලින් තේරෙන්න පුළුවන් කියලා එහෙම කියලා තිනවා. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මේ වෙනකොට හැමෝටම වගේ අත්දැකීමට ඇවිල්ලා තියෙනත් ඕනේ. මේ ගැන දැනගත්ත දැන් පටන් සහ දැනගන්න ඉස්සර වුණත් අනිත් සාමාන්‍යයෙන් අනිත් අය කරන නිසා හරි කියලා හැමෝම ඔය වගේ මේ කරදරකාරී අවස්ථාවල බුදු ගුණ වඩන එක තමයි හැමෝම කරන්නේ. බුදු ගුණ වඩන එකෙන් ඒ ඒ තම තමන්ට එන සාහනේ කොහොමදත් එනවා. ඒක ගොඩක් දෙනෙක්ගේ අත්දැකීම තියෙනවා. උතර මට පෙන්වන්න ඕනේ මේ සිව්සෝවන්නගේ එක තමයි මේක තියෙන්නේ. කියන්නේ මේ බුදුගුණ වඩන තැනට හරියටම නියමාකාරයෙන් මේ ත්‍රිවිධකේ සඳහන් පරිදිම කවුරු හරි කෙනෙක් බුදුගුණ වඩලා යම් කිසි ප්‍රතිලාභයක් තමන්ට ගන්න හදන විශේෂයෙන් තමන්ගේ මග වැඩෙන පැත්තට, ඒ කියන්නේ තමන්ට මග වැඩෙන පැත්තට බුදුගුණ වඩෙන්න කියන තත්ත්වයට පත් වෙන්න අවශ්‍ය නම් එයා අනිවාර්යයෙන් මේ ධර්ම අවබෝධයත් එක්ක යන ගමනක් තමයි තියෙන්නේ. ඒ මොකෙහෙම ගිහිල්ලා තමයි නියම නියම ප්‍රතිඵලය මේකින් ගන්න පුළුවන් වෙන්නේ. ඒතර මම දන්නවා මේ යම්ල මාත්‍යත් එක්කේ සම්බන්ධය මේ කරන කණ්ඩායමේ ඒ ඒ මූලික ධර්ම අවබෝධය ලබාගෙන තියෙන අයිති. ඒ නිසා ඒගොල්ලන්ට මේක ඉතාම හොඳින් කරගෙන යන්න පුළුවන්. දැන් ඒ නිසාම වෙන්න ඕනේ මේ මේ විදිහට සාකච්ඡාවක් කරමු කියන අදහසත් ඔලුවට ආවේ. මොකද ඒක හරියටම කොහොමද කොහොමද මේකේ තත්ත්වයන් සිද්ධ වෙන්නේ, කොහොමද බුදුරජාණන් වහන්සේ දේශනා කළා කියන්නේ ඒ සම්බන්ධව කියලා ඒක දැනගෙනම කරනකොට තවත් ටිකක් හොඳට මේක පැහැදිලිව කරන්න පුළුවන් වෙනවා. තවත් විශේෂ දෙයක් මේ සම්බන්ධයෙන් මට කියන්න ඕනේ කියලා හිතුණා. ඒ තමයි මේ ධර්ම අපි කියවනේ මේක ධර්ම අවබෝධයත් එක්ක සිද්ධ වෙන වැඩක් කියලා. එතකොට ධර්ම අවබෝධය වෙනවා කියන එකත් ආකාර දෙකකට සිද්ධ වෙනවා. අපි ඒක අමම දන්නවා. දසනාන දසනේන පහතබ්බ, ඒ වගේම භාවනාන පහතබ්බ කියලා. එතකොට දස සංයෝජන ධර්මත් එක්ක ඒක බැඳිලා තියෙනවා. දස සංයෝජන ධර්මත් එක්ක බැඳිලා තියෙනවා. එතකොට දස්සනෙන් ඒ කියන්නේ මූලික ධර්ම අවබෝධයෙන් ධර්ම ශ්‍රවණය කරලා ලැබෙන ප්‍රඥාවෙන් දකින්න දෙයක් දකින්න මේ ලෝකේ යථාර්ථයත් එක්ක, ඒ කියන්නේ මේ ලෝකේ අනිත්‍ය දුක්ඛ අනත්තයි කියන එක ඉතින් තේරුම් අරගෙන මේ අනිච්චෝ අනත්තු දුක්ඛෝ මේ ලෝකෙන් කොසේ හෝ මා මිදිය යුතුයි කියන තීරණයට ඇවිල්ලා එහෙම මිදෙන්න උත්සාහ දරමින් ඉන්න අය ගැන ඒ විදිහට බලනකොට ඒගොල්ලෝ දස්සනා දස්සනා පහතබ්බ කියන කොටස කරලා ඉන්න අය. ඒතර මේ දස්සනා පහතබ්බ කරලා ඉන්නාම තියෙන විශේෂ වාසිය තමයි ඒ අයට හතර අපාගත වන ලෝභ දේශ මොහ තත්ත්වයක් උදා වෙන්නේ නැති එක. ඒතර අර පළවෙනි සංයෝජන තුන අයින් වෙනවා කියන්නේම ඒක තවත් වචන වලින් කියනවා නම් හතර අපාගත වන මට්ටමේ ලෝභ දේශ මොහේ තමාගෙන් අයින් වෙනවා කියන්නේ. එතකොට ලෝභ දේශ මොහ අයින් වෙනවා කියන එක තමයි පළවෙනි පියවර. අපි තුන් දැන්
ජීවන මේ බුදුගුණ වන්න වැඩ පිළිවෙල කරන්නේ මේ දහම අවබෝධ වෙච්ච අය කියලා මේක සාර්ථකව කරගන්න. එතකොට මේ දහම අවබෝධ වෙච්ච කෙනා ඊළඟ පියවර දැන් දසනා පහ දාපු කොටස කරාට පස්සේ යන්න තව කරන්න කොටසක් තියෙනවා. ඒ තමයි භාවනා පාදය. එතෙන්දි දෙන්න තියෙන්නේ අවශේෂ වූ ලෝභ දේශ මොහය. ඒ කියන්නේ දැන් දසනා පහ දාපු වෙනකොටම අනිවාර්යයෙන්ම හතර පහකට මට්ටමේ ලෝභ දේශ මොහ ටිකක් එයාගෙන් අයින් වෙලා ඉවරයි. නැවත එන්නේ නැති විදිහට. එතකොට ඒ වුණාට තව තියෙනවා ලෝභ දේශ මොහ ඉතුරු වෙලා. තව තියෙනවා අර ඒක අයින් වෙලා කියන්නේ සම්පූර්ණ අයින් වුන්නේ නැහැ. තව තියෙනවා අවශේෂ වූ ලෝභ දේශ මොහ තියෙනවා. අන්නේ මේ ලෝභ දේශ මොහ අනුසේ සහිතව තදකස්තු ක්ලේශෝ. අන්නේ ඒ ලෝභ දේශ මොහ සහිතව කෙලෙස් තාම තියෙනවා. ඒ ලොකු කෙලෙස් කොන්නක තමයි ඉන්නේ. ඒ කෙලෙස් හා සම්ප්‍රයුක්ත වූ වේදනා සංඥා සංකාර විඥාන. ඒ කියන්නේ අපි ලෝකේ අසුර කරන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංචස්කන්ධේ ප්‍රයෝග කරගෙනනේ. ඒ ඊට අදාළ වේදනා සංඥා සංකාර විඥාන ගොඩනගෙන විදිහට අපි කරන්නා වූ කාය කර්ම වාක් කර්ම මනක් කර්ම. يعني මේ ලෝභ දේශ මොහ සාගතව කෙරෙන සිතන කියන කරන වැඩපිළිවෙල පහ කරලා දාන්න ඕන. ඒක තමයි දෙවෙනි අධීරේ. පළවෙනි අධීරේ මේ හතර අපාගත මට්ටම ආවෙලා ගියා. දෙවෙනි අධීරේ දැන් මොකද කරන්නේ? දැන් තියෙන්නේ මේ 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 ලෝභ දේශ මොහ මට්ටමට එන එක ඒක පහ කරලා දාන්න තමයි දිගටම කරන්න වෙන්නේ. හරි. එතකොට දැන් මේ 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 ලෝභදේශ මොහ මට්ටමේ ලෝභදේශ මොහ මට්ටමේ ඉතුරු ප්‍රමාණය. ඒ කියන්නේ දැන් දසනාල පහ දාපු කොටසෙන් යම් මට්ටමක් පහ වෙලා ගිහිල්ලා තියෙන්නේ. ඉතුරු වෙච්ච ප්‍රමාණය පහ කරන එක තමයි දැන් ඊළඟට කරන්න තියෙන්නේ. ඒ කියන්නේ දැන් අපි ආපහු මුලින් ඉඳලා බැලුවොත් මේ ධර්ම අවබෝධ කරගන්න පටන් ගත්තනම් තනම් ඉවර වෙන තැන වෙනකම්ම මේ ලෝභ දේශ මොහ පහ කරගන්න තමයි අපිට තියෙන්නේ. ඒ කියන්නේ අපි අර්ශාවක බවට පත් වෙන්නේ යම් කිසි විදිහකට යම් ලෝභ දේශ මොහ මට්ටම පහ කරගෙන ඊට පස්සේ කරන්න තියෙන්නේ ඉතුරු ලෝභ දේශ ටික පහ කරන එක. අන්නේ එන්නේ වැඩ පිළිවෙලට. එන්නේ ඉතුරු ලෝභ දේශ මොහ ටිකත් පහ කරගන්න වැඩ පිළිවෙලට පළවෙනියෙන් ඒ කියන්නේ ලීම උපකාර වන දෙයක් තමයි මේ බුදු ගුණ වඩනවා කියන එක. ඒකත් සූත්‍රෝලින්ම පැහැදිලිව පෙන්වන්න පුළුවන් කාරණාවක්. විශේෂයෙන්ම දැන් කාලාම් සූත්‍රය ගත්තොත් කාලාම් සූත්‍රය පෙන්වනවා මේ යම් දෙයක් කරනකොට තමන්ට අවඩ වෙනවා නම් තමන්ට ඒකෙන් අයහපතක් වෙනවා නම් ඒක අඳුරගෙන ඒක තමන්ම දැනගෙන ඒකෙන් වෙන්නේ අයහපතක් කියලා අන්න ඒක දුරු කරන්න කියලා. ඒක කරන්නේ කවුරු හරි කියන ඉන්න නෙමෙයි. ඒ තමාට ආපු ධර්ම අවබෝධයේ මේ ප්‍රතිඵලයක් හැටියට. අහවල් කෙනා කිව්වා ඒක නිසා මම මෙහෙම කරනවා කියලා ඒක කතාවක් නෙමෙයි. මේ තමන්ම දැනගෙන තමා විසින්ම දැනගෙන කරන වැඩ පිළිවෙල තමයි ලෝභ දේශ මොහ පහ කරන එක අලෝභ දේශ අමෝහ පුළුවන් තරම් අසුරු කරගන්න එක. එතකොට මේ මේ පුළුවන් නම් මේ කෝස් එක දාන්න. එතකොට මට අර මයික් අන්මියුට් වෙනවා මියුට් කරන්න පුළුවන්. චතුෂ්ක මල්ලි ඔයාගේ මේ මයික් එක මේ අන්මියුට් වෙලා තියෙනවා. දැන් හරිනේ මම කෝස්ට් එක දැම්මා. හරි දැන් හරි දැන් මම කරන්න. හරි හරි අදාලත් මම සමාවෙන්න දැන්. එතකොට මේ දැන් කාලම් සූත්‍රයෙන් අපි ගන්නෙත් මේක මේ තමන්ම කරන්න ඕන දෙයක් කියන එකට පණිවිඩය ගන්න තමයි මම ගත්තේ. ඒ කියන්නේ අර ධර්ම අවබෝධයෙන් පස්සේ දැන් ධර්ම අවබෝධ කරගත්ත තමන්මනේ කොහොමද ධර්මය ආලා තමන් අවබෝධ කරගත්ත. දැන් තමන්ට ඊළඟට කරන්න තියෙන්නේ කොහොමත් ලෝභ දේශ මොහ පහ කරන එක. එතකොට ඒකට ලෝභ දේශ මොහ පහ කරන එක අලෝභ දේශ මොහ අසුරු කරන වැඩ පිළිවෙලට යන්න වෙනවා. මේ ඉදිරි වැඩ පිළිවෙල කරගන්න. එතකොට ඒකට මම කිව්ව ප්‍රයෝගයකට ප්‍රධානම වශයෙන් කියන්නේ අපිට මූලිකම වෙන්නේ පළමුවෙන්ම කරගල යුතු යන්නේ ප්‍රධාන වශයෙන්ම කළ යුතු යන්නේ බුදු ගුණ වඩන එක තමයි. අපි මේ හැමෝටම වගේ අධ්‍යක්ෂින් ඇති අපි මේ කර්මස්ථාන භාවනා හිම කරනවා. ඒක එතකොට අපි අනිවාර්යයෙන්ම මේ බුදු ගුණ වඩන එක අනිවාර්යයෙන්ම කරනවා. දැන් අර මේ වැඩපිළිවෙලේ අවසානයේ කියන්නේ අපි මේකේ අයින් කරගන්න ඕනේ රාගදේශ මොහොනේ මේ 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 අපි මේක මග ගිහිලා කවදාරි අර ඉහත් පැලේට පත් වෙන්නේ. ඒ කියන්නේ ඔය කිව්ව විදිහට මේ මග වඩාගෙන ගිහිලා උපරිම දක්වා මග වැඩුවා. මේ කියන්නේ අර පංචේන්ද්‍රිය උපරිමයට වඩා ගන්න වෙලා වෙනකොට රාගදේශ මොහ තමයි පහ කරගන්න ඕන.
ඒතර මේ ලෝභ දේශමෝ අලෝභ දේශමෝ කියලා දෙකට බෙදලා තියෙන්නේ රාග දේශමෝ තමයි. රාග දේශමෝ පහ කරන්න තමයි තියෙන්නේ. හැබැයි රාග දේශමෝ පහ කරන්න යන වැඩපිළිවෙලේදී අපි එකපාරම අපිට මේ සම්පූර්ණයෙන්ම රාග දේශමෝ පහ කරලා දාන්න අමාරුයි. දැන් ඒ වගේ එහෙම කරපු අවස්ථා එකක් දෙකක් තියෙනවා ධර්මයේ විස්තර කරලා ඒ විවිධ විශේෂ අවස්ථාවල දාරුචිරිය මහරහතන් වහන්සේම කෙනෙක් ඒ වගේම සන්තේති අමාත්‍ය කියලා අපි දන්නේ ඒ එහෙම බොහොම ශනිකව කරගත්තයි ඉන්න. නමුත් අපිට එහෙම නෙවෙයි අපිට මේ මග අනුගමනය කරන් තියෙන අපිට වැඩ පිළිවෙලක් තියෙන. එතකොට අපි මේ වැඩ පිළිවෙල පළවෙනි පියවර වෙන්නේ මේ ලෝභ දේශ මොහ පහ කරගන්නේ. දැන් ඒ ඒක කරනකොට හැබැයි මේ අලෝභ දේශ මොහ ටිකක් අසුරු කරන්න වෙනවා. අලෝභ දේශ මොහ අසුරු කරලා ලෝභ දේශ මොහ පහ කරන වැඩෙන් තමයි පටන් ගන්න. හැබැයි අවසානයේ අපි මේ රාග දේශ මොහ පහ කරනවා කියන තැනට එනකොට මේ දෙකම පහ වෙන්න තියෙනවා. අලෝභ දේශ මොහයි ලෝභ දේශ මොහ ඔක්කොම පහ වෙලා යන්න තියෙනවා. ඒකනේ අපි හරියට ඵලයටපත් වෙච්ච රහතන් වහන්සේගේ ස්වභාවය ගැන විස්තර කරනකොට පුණ්‍ය පාප පහිනස්ස කියලා කියන්නේ. ඒතර මේ දෙකම තියෙන විදිහක් නෑ. නමුත් දැන් අපිට මේ මග වඩන්න පටන් ගන්න කෙනෙක් හැටියට ආරම්භක අවස්ථාවේ අපිට ලෝභ දේශ මොහ අනිවාර්යෙන් පහ කරන්න ඕනේ. මොකද දහම් අවබෝධ වෙනකොටත් යම් ලෝභ දේශ මොහ ප්‍රමාණයක් පහ වුණා. ඊට පස්සේ භාවනාවෙන් කරන්න තියෙන්නේ ලෝභ දේශ මොහ පහ කරන්නමයි. හැබැයි මේ ලෝභ දේශ මොහ පහ කරන වැඩපිළිවෙලේදී අලෝභ දේශ මොහ ඇසුරු කරන්න අපිට සිද්ධ වෙනවා. එතකොට මේ දැන් මෙතන ලෝභ දේශ මොහ අලෝභ දේශ මොහ කියලා කිව්වහම දැන් මේ මෝහ අමෝහ කියලා විස්තර කරලා තියෙන්නේ මේක මාතෘකා පාළියක් ඇතුළේ අපි අර සුගති දුගති වෙන් කරගන්න දැන් දුගතිය මෝහයෙන් සුගතිය අමෝහයෙන් කියලා එහෙම වෙන් කරගත්තට ඇත්තටම මේ අමෝහ කිව්වත් ඒකත් ඉතින් තාම මෝහයේ කොටසක්ම තමයි. ඒකෙහිඳ තමයි මේ රාග දේශ මොහ පහ කරන අවස්ථාවේදී මේ දෙකම පහ කරන්න වෙන්නේ ඒකෙහිඳ තමයි. ඒතර මේක අපිට පොඩ්ඩක් තේරුම් බේරුම් කරගන්න පුළුවන් අවස්ථාවක් වෙනවා. අර මේ මෝහය විස්තර කරලා තියෙන සූත්‍රය අරගෙන බැලුවාම. ඒ කියන්නේ මේ කොටස් 24කට බෙදලා අවිද්‍යාවයි මෝහයයි ඒකට සම්බන්ධ කරලා විස්තර කරලා තියෙනවා. ඒතර මේ ඒක ඒක එතනදී මේ පරිසම්පාද විභංගයේ මේක තියෙන විභංග ප්‍රකරණේ මේ අවිද්‍යාව විස්තර කරන තැන කටකත්තපා අවිද්‍යාව කියලා අවිද්‍යාව විස්තර කරන තැන යම් අඥානං අදස්සනං අනභිසබ්බියං අනනුබෝධෝ අසම්බෝධෝ අපපටිවේදෝ අසංගානං අප්‍රයෝගාහනං අසම්පෙක්කනං අපච්චෙක්කනං අපච්චිකම්මං දුම්මේච්ඡං. දැන් මේ මෙතෙන්ට එනකොට දුම්මේච්ඡං කියලා තැනට එනකොට දැන් 12ක් ආවා. මේ සම්පූර්ණ කොටස් 24ක් තියෙනවා. 12ක් ආවා. දැන් මෙතන ඉඳන් එහාට බාල්යං අසම්පජඤ්ඤං කියලා දෙනවා. මේ හැම වචනෙම තේරුම නම් හරියටම මේ විස්තර කරන්න මට දැනුමක් නැහැ. දැන් නමුත් මෙතන දන්න මේ අසම්පජඤ්ඤං කියන්නේ දැන් සම්පජඤ්ඤේ තමයි දැන් මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා අපි මේ මග වඩන හැමෝම මේ සම්පජඤ්ඤේ තියෙනවා. සති සම්පජඤ්ඤේ කියලා කියන්නේ ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය අහලා ලබාගත් ප්‍රඥාවක් මට තියෙනවා මේකින් ගැලවෙන මේ සිස්ටම් එකෙන් ගැලවෙන. ඒ කියන්නේ වෙනත් විදිහෙන් කියනවා නම් අර ඉන්ද්‍රිය පහ තියෙනවා. සද්ධා වීරිය සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රිය පහ තියෙනවා. ඒක ලැබිලා තියෙනවා. එතකොට දැන් මේ අනිවාර්යයෙන්ම මේ අසම්පජඤ්ඤං කියන තැනයි එතනින් එහා ටික හතර අපව මට්ටම තමයි. හැබැයි මේ බාල්යං කියන එකත් හතර අපව මට්ටමට ගන්න පුළුවන් ඇති මං හිතන විදිහට. මං මේක මේ ත්‍රිපිටකයේ සූත්‍රයකින් මොකෙන් හරි බල්ලා වෙන් කරනවා නෙමෙයි. මේ අසම්පජඤ්ඤං එයා වලින් එහාට නම් අනිවාර්යයෙන්ම අකුසල මූලක් තමයි. දැන් ඒ කියන්නේ අකුසල පැත්තට වැඩ, දුගතිය පැත්තට වැටෙන්නේ. මෙතෙන්ට එනකම් මෙතන ඉඳන් උඩ ටික ඒක අවිද්‍යාව, දැන් ඔක්කොම අවිද්‍යාව තමයි. හැබැයි මේක හතරපාගත මට්ටමේ අවිද්‍යාව නෙවෙයි. එතකොට මේ බ්‍රහ්ම ලෝකේ අරන් බැලුවත් බ්‍රහ්ම ලෝකයක් ලොකු කුසලයක්, මේ කියන්නේ බ්‍රහ්ම ලෝකයකට යන්න බෑ කුසලයක් වඩන්න. ඒ කියන්නේ අලෝභයෙන් අදීසියෙන් අමෝහයෙන් කරපු වැඩ පිළිවෙලක ප්‍රතිඵලයක් හැටියට තමයි ඒ එච්චර උඩට යන්න හම්බ වෙන්නේ. එතකොට ඒ වෙලාවෙත් අවිද්‍යාව තියෙනවා. හැබැයි ඒ වෙලාවේ මෝහ නැහැ. ඒක අමෝහයි. හැබැයි අමෝහයි කිව්වට ඉතින් ඇත්තටම අමෝහයි නෙමෙයි. ඉතින් මෝහත් චුට්ටක් තියෙනවා ඒක ඇතුළේ. ඒතර මේ මෝහය තමයි මේ 24කට බෙදිලා තියෙන්නේ. හැබැයි මෝහය අකුසල මූලයක් දක්වා ප්‍රබල වෙන්න එච්චරටම මේ තත්ත්වයකට යනකොට ඒ පැත්තෙන් හතර අපාය වැටෙනවා. ඒතර අපි ලෝභ දේශ මෝහ අලෝභ දේශ මෝහ කියන දෙකට බෙදාගත්තොත් සුගති දුගති කියන විදිහට සුගතියට අයිති කොටසක් තමයි මේ උඩ තියෙන ටික අඥානං අදස්සනං අනිසම්ම වේව සුගති බයි. ඊට පස්සේ දුගතියට අයිති කොටසක් තමයි මේ බාල්‍යං අසම්පජඤ්ඤං මෝහෝ පමෝහෝ සම්මෝහෝ අවිද්‍යාව අවිද්‍යාව යෝගෝ. ඔය විදිහට විස්තර කරලා තියෙනවා. ඉතින් මම මේක පෙන්නුවේ අර
ලෝභදේශමු අලෝභදේශමු කියලා අපි මේක දෙකට බෙදුවට මේ මෝහ ගොඩෙත් අමෝහ ගොඩෙත් යම් මෝහයක් තියෙනවා. මොකද අවසානයේ හරියත් ඵලය ලබන්න අවසානයේදී අර මේ සම්පූර්ණ ලෝභදේශමු අලෝභදේශමු කියන හයම අයින් කරන්න වෙනවා. මොකද ඒ ඔක්කොම මේ මෝහ ගොඩේ තියෙන. එහෙම නැත්නම් අවිද්‍යාව ගොඩට අවු වෙන නිසා. එතකොට මේ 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 වැඩ පිළිවෙල පොඩි නිරූපණයකින් බුදුරජාණන් වහන්සේම දීලා තියෙන උදාහරණයකින් මම නිරූපණය කරන්න කියලා උත්සාහයක් කරා බලමු තේරෙයිද කියලා. මේක සූත්‍රයකම තියෙන එකක්. මේ කර්මය කුඹුර කියලා වෙන්නවා. මේ කුඹුරක් තියෙනවා. කුඹුරේ වැවෙනවා භෝග වවනවා වී වවනවා කියලා හිතමු. ඒකට අවශ්‍යයි මේ හොඳ සාරවත් පෝර ඕනේ. ඒ වගේම ජලය ඕනේ. ඒ ජලය ආරක්ෂා කරගන්න ජලය බැහැලා යන එක නවත්ත ගන්න බැම්මක් තියෙනවා. නියරක් තියෙනවා. අන්නේ බැම්ම තමයි අවිද්‍යාව. අවිද්‍යාව කියන බැම්මෙන් වතුර අල්ලන් ඉනවා. වතුර කියන්නේ තණ්හාව. තණ්හාව කියන ජලය තමයි අවිද්‍යාව බැම්මෙන් අල්ලගෙන ඉන්නේ. දැන් අවිද්‍යාව බැම්මෙන් තණ්හා ජලය අල්ලා ඉන්න තාක්කල් අර කුඹුරට හොඳට මේ වතුර තියෙනවා, පෝෂණය තියෙනවා කුඹුර. එන්නේ කුඹුරට වැටෙන අபிසංකාර විඥාන බීජය අනිවාර්යයෙන්ම පැලවෙනවා. ඒ බීජය පැලවෙනවා. අන්න ඒතකොට බීජ පැලවෙනවා කියන්නේ අපිට බවක් හත්වෙනවා කියන එකයි. කියන්නේ අපි යම්කිසි භවයකට වැටෙනවා. මේ ලෝකෙන් ගැලවෙන්නේ නැතුව නැවත නැවත බව හදන යන මේ කුඹුරට වැටෙන බීජයට අදාළව අපි බව හදනවා. ඒ බීජයට ඒ ඵලය ලැබෙනවා. එතකොට මේ විදිහට මේ අවිද්‍යාව බැම්ම තියෙන තාක්කල් අවිද්‍යාව බැම්මෙන් මේ තණ්හා ජලය ආරක්ෂා කරලා මේ කුඹුරේ තියන් ඉන්න තාක්කල් මේ කුඹුර හොඳ ශස්ත්‍රීය කුඹුරක්. මේකට වැටෙන ඕනෑම කර්ම බීජයක් පැලවෙනවා. ඒ කියන්නේ ඉතින් අනන්ත සංසාරයක් පුරාවට භව ගමනක් හැදුනා. ඒකේ 31 තලයට අයත් විවිධාකාර භව සාධමින් යන ගමන මේ ගමන ගෙනියකත්තේ මෙන්න මේ අවිද්‍යාව බැම්මයි තණ්හා අවිද්‍යාව බැම්මෙන් තණ්හාව කියන ජලය ආරක්ෂා කරගෙන හිටපු නිසා. ධාර්ෂාවකේ බාට පත් වෙනවා කියලා කියන්නේම මේ අවිද්‍යාව බැම්ම කපන්න පටන් ගන්නවා. අවිද්‍යාව බැම්ම පළවෙනිම අවිද්‍යාව බැම්ම අර මොහේ හතර අපාගත කොට අවිද්‍යාවෙන් මොහේ විස්තර කරන්නේ 24. ඒ 24න් අර හතර පායට අයිති කොටස කපලා දානවා පළවෙනි. එතකොට දැන් හතර පායට යන්න තරම් අවිද්‍යාව නැහැ. ඒ බැම්ම කඩලා ඉවරයි. ඒ අවිද්‍යාව බැම්මෙන් කොටසක් කඩලා තියෙනවා. හැබැයි තව තියෙනවා. මනුෂ්‍ය ලෝක, දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක වලට යන්න තරමට බැම්ම තාම තියෙනවා. ඒ සම්පූර්ණ වතුර බහැලා යන්නේ නැහැ. සම්පූර්ණ මේ තණ්හා ජලය බහැලා යන්නේ නැහැ. හැබැයි දැන් මේ ජලය අපි මේ රාගදේශ මොහ කියලා ගත්තොත් මේ සම්පූර්ණ පහ කරන්න ඕන ප්‍රමාණය ඒක බෙදා ගන්න පුළුවන් දෙකට ලෝභ දේශ මොහ අලෝභ දේශ මොහ කියලා. මේකෙදී අපි ඉස්සෙල්ලම මේ තණ්හා ජලය බහැගෙන යනකොට මේ අවිද්‍යාව වැම්ම කපලා අපි මේ ලෝභ දේශ මොහ කියන මේ කොටසම ඉස්සෙල්ලම බස්සලා යවා ගන්න. ලෝභ දේශ මොහ තිබ්බොත් අපි පහලට වැටෙන නිසා. අලෝභ දේශ මොහ දැනට තිබුණට කමක් නැහැ. ටිකක් අපි මේ මග වඩගෙන යනකම් මේ තිබුණට කමක් නැති මේ අවිද්‍යාව බැම්ම සම්පූර්ණයෙන්ම අයින් කරගත්ත දාට එතකොට අලෝභදී සමෝත් ඒකේ වතුර ටිකක් බැහැලා යනවා. එතකොට මේක පැලවෙන්නෙම නැහැ. බීජ විඥාන බීජ පැල කරගන්න බැරි එක. ඒ කියන්නේ කුඹුර කර්ම තියෙන බීජ තියෙන ඕනතරම් අපි අනන්ත සංසාරය පුරාවට හදපු කර්ම බීජ තියෙන ඕනතරම් මේ කුඹුරක් තියෙනවා. කුඹුර තියෙනවා, බීජ තියෙනවා. හැබැයි වැටුණට පැලවෙන්න විදියක් නැහැ. ජලය නැහැ. මේ ජලය ටික ආරක්ෂා කරගන්න බැම්මත් නැහැ. ඔක්කොම ජලයත් බැහැලා ගිහිල්ලා ඉවරයි කර වෙලා මේ තියෙන්නේ. එතකොට නැවත බීජයකට පැලවෙන්න හේතු සකස් වෙන්නේ නැහැ. එතකොට නැවත බවක් හැදෙන්නේ නැහැ. ඒක ඒ වැඩපිළිවෙල ගන්න පළවෙනි පියවර තමයි මේ ලෝභ දේශ මොහ ටික අඩු කරගන්නේ. ලෝභ දේශ මොහ කොටස බස්සල අයින් කරලා දාන්නේ. පහ කරලා දාන්නේ. එතකොට ඒකට ගන්න තියෙන මූලිකම කොටස හොඳ මේක තමයි බුදුගුණ වඩන. මොකද මේක මේ ලෝභ දේශ මොහ අයින් කරන එක කර්මක්ෂය වෙන එක. මේ කම්ම නිදාන සූත්‍රයේ දිනවා මෙසේ වනාහි ලෝභයේ කම්ම නිදාන සම්බර වේ. දේශයේ කම්ම නිදාන සම්බර වේ. මෝහයේ කම්ම නිදාන සම්බර වේ. ලෝභක්ෂය හේතුවෙන් කර්ම නිදානක්ෂය වේ. දෝසක්ෂය හේතුවෙන් කර්ම නිදානක්ෂය වේ. මෝහක්ෂය හේතුවෙන් කර්ම නිදානක්ෂය වේ. මේකෙන් ඈහෙන කර්ම මේ කොටසක් ඒ නිදානේ අයින් කරලා දාන්න පුළුවන්. දැන් කොටිම කියනවා නම් ධර්ම අවබෝධයෙන් සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබත පරාමාස අයින් වෙනවා කියලා කියන්නේ හතර අපාගත මට්ටමේ ලෝභ දේශ මොහ ටිකක් අයින් වෙලා යන්නේ. ඊට පස්සේ ඉතුරු ටික අයින් වෙනවා. ඊට පස්සේ ඉතුරු ටික අයින් වෙනවා. ඔහොම ගිහලා අවසානයේ සම්පූර්ණයෙන්ම අයින් වුණාම තමයි මේ නැවත උප්පත්තියක් නැති තැනට එන්නේ.
මේ ලෝපදේශ මොහොත ටික හැමතිස්සෙම මේ අපි කරන වැරදි සියලු මේ කියන්නේ මේ පල්ලෙහාට වට ගන්න මේ සසර ගමනේ අපි කරන වැරදි ටික සිද්ධ වෙන්නේ ලෝපදේශ මොලින් තමයි. දස අපසලෙම සිද්ධ වෙන්නේ ලෝපදේශ මොලින් තමයි. එතකොට මේකෙන් ගැලවෙන්න අනිත් පැත්තට යන මේ බුදුගුණ වඩා ගන්න, ධම්මගුණ වඩා ගන්න, සංඝගුණ වඩා ගන්න, ඒ අවශ්‍ය පරිසරය සකස් කරගන්න අලෝභදී සමුහ පැත්තට මාව බර කරගන්න ඕනේ. ලෝභදේශ මොහ අයින් කරලා. ඒකට හොඳ දෙයක් තමයි මේ ආර්ශාවකේ පාඩපත් වුණාට පස්සේ පළවෙනිම කරන්න ඕන දෙයක්. අපිත් ඒක බුදුගුණ වඩන්නත් ඉස්සෙල්ලා භාවනාවක් කරද්දි කරන වැඩක්. ඒ පෙර වැරදි වලට සමාව අරගෙන වෙච්ච වැරදි වලට, ඒ කියන්නේ ලෝභයෙන් දේශයෙන් මොහෙන් කරපුවට සමාව අරගෙන ඒකට වන්දිගේ වීමක් හැටියට ඒ තමන් කරපු පින් පුණ්‍ය ශක්තියක් ඒකට අනුමෝදන් කරලා නැවත එහෙම කරන්නේ නැහැ කියලා අදිෂ්ඨානයක් කරගෙන යන එක. ඒ කියන්නේ අලෝභදී සමුපාවට තමන්ව පත් කරගන්න. ඒත් අලෝභදී සමුපාවට පත් කරගන්නකොට අනිවාර්යයෙන්ම යා මේ බුදුගුණ වඩන තැනට තමයි දැන් එන්නේ. දැන් මේ විදිහට මේ බුදුගුණ, ධම්ගුණ, සංඝගුණ ඉදිරියේ තමයි යා මේ විදිහට සමාව අරගෙන අලෝභදී සමු වෙන්නේ. ඒතකොට මේ බුදුගුණ වැඩිල්ල මම හිතනවා ආරම්භ කරන්න හොඳ තැනක් කියලා මෙතන. ඒ කියන්නේ දැන් අපි මේ දන්නවා මේ ගාථා තුන කායන වචන කියන ගාතාව දන්නවා අපි තුන. මේ පළවෙනි ගාතාව බැලුවොත් එහෙම, ඒ කියන්නේ සිතින් කයින් වචනෙන් ප්‍රමාද වීම මත කරන ලද, ඒ කියන්නේ මේ දහම අවබෝධයට පෙර කරපුවා. ඒ කියන්නේ දහම අවබෝධයට පස්සේ උනත් සමාර්ථ කරපුවා වගේම උනත් මේකට ගන්න පුළුවන්. අපි නිකන් එහෙම ගමු දැනට මේක පහසුවෙන් තේරුම් ගන්න. දහම අවබෝධයට පෙර ඕන තරම් ලෝභ දේශම වැඩ මේ අතරපාගත මට්ටමකට කරලා ඇති, අනන්තවත් කරලා ඇති. එතකොට දැන් කායන වාචා චිත්තේන ප්‍රමාදින මයාගතන් කියන්නේ දැන් ඒව ඔක්කොම මම ප්‍රමාද වීම මත කරපුවා. ඒ කියන්නේ ප්‍රමාද වෙලා කියන්නේ බුදුරජාන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගන්න ප්‍රමාද වෙලා තිබුණා. ඒ වෙනකොට. ඒ ප්‍රමාදයේ හින්දා ඉතින් ඒව ඕනතරම් කරා. ඒක නිසා අච්චය කම්බිපන්ති කියන අර ඒ බුදුරජාන් වහන්සේ පෙන්වලා දීලා තියෙන මේ යම් යම් දේවල් මේ ලෝකේ කළ යුතු සහ නොකළ යුතු, ඒ වගේම ධර්ම අවබෝධයේ නොමැතිකම නිසා ඕන කෙනෙක් කරන දේවල්, ඒවා ඔක්කොම මේ බුදුරජාන් වහන්සේ විසින් පෙන්වලා දීපු ඒක ඉක්මවා යෑමක්. ඒ කියන්නේ බුදුරජාන් වහන්සේව ගණන් ගන්න නැතිවීමක්. අච්චයන් කියන්නේ ඉක්මවලා යනවා කියන එක. එතකොට මේ ඒ බුදුරජාන් වහන්සේගේ ධර්මයට එන්න ප්‍රමාද වෙලා තියෙන වෙලාවේ මම මේවා ඉක්මවා ගියා. ඒකට මට සමා වෙන්න නැවත මම ඒම කරන්නේ නැහැ කියන අදහස මේකේ තියෙනවා. එතකොට අර බුදුගුණ, ධම්ගුණ, සංඝගුණ වඩන්න මේ ආරම්භය මෙතනින් ගන්න පුළුවන්. සමාව අරගෙන නැවත කරන්නේ නැහැ කියන අදිෂ්ඨානෙත් අරගෙන මේ ඒව කරපුව කරේ මෙහෙම ප්‍රමාද වීම මත. නමුත් දැන් ධම්ම අවබෝධය තියෙනවා. දැන් ප්‍රමාද නැහැ. නමුත් දැන් උපරිමයෙන් නොකර ඉන්න උත්සාහ කරනවා කියන අදහස. එතකොට බුදු කෙනෙක්ගෙන් සමාව ගන්න. මොකද බුදුරජාන් වහන්සේ නමක් තමයි මේක පිට පෙන්නලා දෙන්නේ. මේකේ තියෙන ප්‍රශ්නේ මේක අපි මේ කරන් ආපු විදිය වැරදි. ඒකෙන් වෙන්නේ මට විනාශයක්. දැන් මෙතනින් එහාට ඒ විනාශයෙන් ගැලවෙන්න නම් මේක මේ විදිහට කරන්නේ නැතුව ඉන්න ඕනේ. ඒ කියන්නේ මම ඒ කලින් කරපු ලෝභදේශ මොහසාගත ඒවා ගැන මෙහෙම ඒවා මම ප්‍රමාද වීම මත කරේ. ඒවා ආයිනවත කරන්නේ නැහැ. දැන් මේ කරපු වැඩ මට සමා වෙන්න කියන වගේ අදහස තමයි මේ විදිහට තියෙන්නේ. බුදුරජාන් වහන්සේගෙන් තමයි සමාව ගන්න. ඊළඟට ධර්මයේ ඒ විදිහටම ධර්මයෙන් තමයි මේ සිත්සියල්ල මම දැනගත්තේ. එතකොට කලින් ඒ වැරදි කරන අවස්ථාවලදී ඒ ධර්මයක් වා ගියා. ඒ ධර්මයෙන් පෙන්නපු උපදේශ මම පිළිගත්තේ නැහැ. ධර්මයේ ගණන් ගත්තේ නැහැ. ධර්මානුකූලව හිටියේ නැහැ. එතකොට ධර්මයේ ඉක්මවා ගිහිලා අනන්තවත් ලෝභදේශ මොහසාගතව ඕනතරම් වැරදි කරන්නේ නැති නේද? නමුත් දැන් එහෙම කරන්නේ නැහැ. දැන් ඒක ඒ ප්‍රමාද වෙලා තමයි ඒව කරේ. දැන් එහෙම ප්‍රමාද නැහැ. දැන් මම හරියට ඒ ධර්මානුකූලව ඒ වැඩ ටික කරගෙන යනවා. කියන අදහස තමයි මේ ගන්න. ධර්මයේ සමාව අරගෙන ධර්මයට අනුගත වෙලා ඉන්නවා කියන්නේ. ඊට පස්සේ මේ බුදුහාමුදුරු දේශනා කරපු ධර්මයට අනුව ඒ ධර්මයේ හැසිරෙන අය සමයි සංඝ කියලා කිව්වේ. එතකොට ඒ සංඝය වහන්සේලාත් මේකට සයිති. ඒ වගේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන ඒ සිවණක් පිටසම මේකට අයිති. ඒ කවුරුණත් ඒ සංඝ, ඒක ධර්මයේ හැසිරුණා නම් සංඝ. නමුත් දැන් මම මේ ලෝභදේශමෝ වැඩ කරන වෙලාවේ මම ධර්මයේ හැසිරුන්නේ නැහැ. එතකොට මම සංඝ නෙවෙයි. ඒක මම සංඝව ගණන් ගත්තේ නැහැ. සංඝ ඉක්මවා ගියා. නමුත් දැන් මට තේරෙනවා මේක වැරද්ද බව. නමුත් මම දැන් මෙතනින් එහාට ඒ ප්‍රමාද වෙලා මම එහෙම කරා තමයි. නමුත් දැන් ආයෙනම් එහෙම සංඝ ඉක්මවා යන්නේ නැහැ. මම ඒකේ උපරිම විදිහට මේ සංඝත්වයේම ඉන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ ධර්මයේම හැසිරෙන්න උත්සාහය වීර්යය ගන්නවා කියන එක තමයි මේකෙන් ගන්න. ඒතකොට මේ
මේ තුන ඇවිල්ලා පරණ ඒ කියන්නේ තමන් කරපු ඒ නොදැන කරපු වැරදි වලට සමාව අරගෙන ඉතින් මෙතනත් බුදු ගුණ දම් ගුණ සංඝ ගුණ තේරුම් අරගෙන ඒ ඒ ඉදිරියේ තමයි මේ සමාව ගන්න. එතකොට මේ පැහැදිලිවම කියලා තියෙනවා දැන් මේ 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 අපි අපි දැන් මේක නොදැන ඉන්න කාලේ නොදැන ඉන්නේ අපේ මේ හිත කිලිටි කරගෙනයි ඉන්නේ. එතකොට අපි මේ මේ බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ මේ විදිහට සී සද්ධර්මයේ ශ්‍රවණය කරලා අපි ඒක නිවැරදිව තේරුම් අරගෙන නැතුව මේ ලෝක ජීවත් වෙච්ච කාලේ කිසිම මේ සීමාවක් නැහැ. මේ හිත දිගටම දිගටම කිලිටි කරගෙන කිලිවරම තමයි ආවේ. වාසනාවට ධර්ම ශ්‍රවණය කරන්න හම්බුණා. දැන් අනිත් පැත්ත හැරලා දැන් මේකෙන් ගැලවෙන්න හැකි ප්‍රමාණය ලෝක වැඩකට කරන්න තියෙන නිසා ඒ හැකි ප්‍රමාණයකින් මේකට උත්සාහීරී ධර්මෙන් ඉන්න අවස්ථාව. එතකොට අන්නේ ඒ ඒකට මේ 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 ශාවකා උපාසිකාවට මේ යම් අවස්ථාවක මේ මේක විග්‍රහ කරලා දෙන්නේ බුදුරන් වහන්සේ. ඉශාකාවෙනි සකිලිති චිත්තයාගේ පිරිසුදු කිරීම උපක්‍රමයෙන් වෙයි. එන්න මේක උපක්‍රමයෙන් කරන්න ඕන දෙයක්. කෙසේ නම් සකිලිති චිත්තයාගේ උපක්‍රම පිරිසුදු කිරීම වේදියත් ඉශාකාවෙනි මේ සස්නේ අස තථාගතයන් අනුස්මරණය කෙරේ. අන්න දැන් බුදු ගුණ වඩන එක ආව. ඒ කියන්නේ මේ මොකටද මේ බුදු ගුණ වඩන්නේ? මේ කිලිති සිත පිරිසුදු කරගන්න. එතකොට දැන් මේ මොන හරි වෙලාවකින් මේ හිත කිලිටි වෙලා තියෙන විශේෂයෙන් අපි මේ ලෝක වැඩ කටයුතු කරමින් ඉන්නකොට කොහමද ඔය කිලිටි වෙන එක තමයි වෙන්නේ. ඒතර අපි දැන් මේ වගේ දැන් ඔය අද මේ මේ සාකච්ඡාන් පස්සේ කරන්න හදන මේ විදිහට ඒ අකණ්ඩෝ ඔය අමිල මාත්‍ය මූලිකත්වයෙන් ඔය කරගෙන ඉන්න වැඩ පිළිවෙලේ මේ මේ කිලිටි චිත්තේ මේ පිරිසිදු කරගන්න දරන උපක්‍රම. ඒතර මේක හොඳට සාර්ථකව කරගන්න පුළුවන් මේ මේ අපි අද කතා කරන ධර්ම කරුණු කාරණා හොඳට ඔළුවට අරගෙන මේ වැඩේ කරාම එතකොට මේක බොහොම ඥාන සම්ප්‍රයුක්ත මේ වැඩේ කෙරෙනවා. එතකොට මේ අරිසව තථාගතයන් අනුසාරණය කියයි මේ කරුණු දෙක භාගංශය අරගෙන ඉන්නේ. මේ කියන්නේ අපි දන්න මේ ඉතිපි සෝ භගවා කියලා මේ බුදුරජාන් වහන්සේ ගුණ නම් විස්තර කරන ගාථාවන් තමයි මේ තියෙන්නේ. එතකොට ඒ ඒ ඇත්තම මේ ගාථාව අපිට දේශනා කරලා ඒක කියලා දුන්නේ බුදුරජාන් වහන්සේමයි. ඒතර බුදුරජාන් වහන්සේම කියපු මේ ඒ වචන බුදු ගුණ හඳුන්වන්න තර අපි ඒ වචනම ඒ විදිහටම අපිට පුළුවන් මට්ටමින් අපි ඒව සත්‍යයනා කරලා මේ වගේ මහා ගුණයක් තිබු උත්මයක් නේද කියන වගේ සිතිවිල්ල කරගන්නවා. එතකොට අර අපි බුදුරජාන් වහන්සේගේ මේ ධර්මය අහලා මේ ධර්ම අවබෝධයක් ලැබිලා තියෙන නිසා තම කොච්චර මහා විනාශයකින් ගැලවුණාද කියන අදහස ඔළුවේ තියෙන නිසා මේ බුදුරජාන් වහන්සේ ගුණ නිකන් ශ්‍රවණය වෙද්දිම දැන් මම කියනවා මට ඇහෙනවා මං ඒකට අනුගත වෙනවා වගේ දෙයක් වෙනවා. එතකොටම අනිවාර්යයෙන්ම මේ හිතට මේ පුළුවන්කමක් නැහැ මේ රාගදේශ මොහොබවට පත් වෙන්න. මොකද මේ මේ බුදුරජාන් වහන්සේගේ ගුණ කියන්නේ අනිවාර්යයෙන්ම වීතරාගේ වීතදෝෂී වීතමෝහි ගුණ. එතකොට මේ ගුණ අපි ගායනා කරනවා කියන්නේ ඒ ගුණයට අදාළ ගති හඬ අපි ගන්න උත්සාහ කරනවා කියන එක. ගති හඬ ගති ගුණ ගති රුව කියන මේ ඒ ධර්මතා තුන මේ ලෝකේ එකට ක්‍රියාත්මක වෙනවා. ඒක අපිට ප්‍රායෝගිකව අධ්‍යක්ෂින්න පුළුවන්. කාට හරි හොඳටම කේන්ති කියලා කියනවනේ ඒතර අර කේන්ති ගතිය තියෙනවා. ඒතර ඒකට අදාළ හඬක් තියෙනවා. ඒකට අදාළ රුවක් තියෙනවා. ඒක අපි හැමෝම දන්නවා. අපිට තත්ගාල මිනිස්සුන්ගේ බැලුවා මිනිහට කේන්ති කියලා තියෙන්නේ කියලා හොයාගන්න පුළුවන්. ඒ ගොඩක් අදට කේන්ති කියලා තිබ්බොත් ඒ වගේ ගොඩක් ගති අපිට එහෙම බලලම අඳුර ගන්න පුළුවන්. ගොඩක් ගති. එහෙම වෙලා තියෙන්නේම මේ ඒ ගතියට අදාළ රුවක් තියෙන නිසා. නැත්නම් අපිට ඕක දැනගන්න දෙන්නේ සමහරට අපි රුවෙන් අඳුර ගන්න සමහරට හඬිනුත් අඳුර ගන්න. ඇත්තටම ගේම් කියලා කෑ ගන්නකොට අපි රුව දැක්කේ නැතුණත් අර කෑ ගන්න සද්දය අනුමම අපිට අපෝ මේකට හොඳටම ගේම් කියලා තමයි මේ කියන්නේ කියලා. ඒ කියන්නේ හඬිනුත් අපිට පුළුවන් ඒක අල්ලගන්න. ඒතර මේ ගති හඬ ගති ගුණ ගති රුව කියන මේ ධර්මතා තුන ලෝකේ එකට ක්‍රියාත්මක වෙන නිසා අන්න ඒක අනුව මේ බුදුරජාණන් වහන්සේම දේශනා කළාද බුදුරජාණන් වහන්සේගේම ගුණ ඒ ගුණේ ගතියට අදාළ හඬ තමයි මේ අපිට මේ මේ වචනෙන් එළියට එන්නේ. ඒතරේ හඬ විතරක් තනියෙන් තියෙන්නේ නැහැ. ඒතර හඬත් එක්කම ඒ ගතියන්ගේ ගති ගුණයක් යම් ප්‍රමාණයකට අපිට එනවා හැඟීමට. ඒ වගේම ඒ රුවත් අපිට මවා ගන්න පුළුවන්. ඕන්න කැමතිනම් ඒ තම ළඟේ ගෝචර වන මට්ටමේ යම් රුවක් මවා ගන්න පුළුවන්. බොහොම ශාන්ත දාන්ත රුවක්. එතකොට අර ඒ ගති ගුණ ගති හඬ ගති රුව ඒකත් එක්කම මෙනෙහි කිරීමෙන් මේ බුදු ගුණ සද්ධායනා කරනකොට ඒකේ ප්‍රතිඵලය ගොඩාක් වැඩියෙන් එනවා. මොකද අර ධර්මතා තුන එකට ක්‍රියාත්මක වෙන නිසා ගති ගුණ ගති රෝග ගති හඬ කියන. එතකොට ඒ අපි හදන්නේ
රාග ද්වේෂ මෝහ ගතිවල ඉන්න අපි විතර විතර ඒවැය ඉන්න අපි යම් වෙලාවකට හෝ යම් අවස්ථාවක හෝ මේ විතරාගී විත දෝෂී විත මෝහී ගුණෙට එන්නේ. කියන්නේ අපි ලෝභ දේශ මොහොලම ඉන්න අය අලෝභ අධේ සමෝහවලට එන්න උත්සාහ කරනවා. ඒතරම් විතරාගී විත දෝෂී විත මෝහී කියනකොට අලෝභ අධේ සමෝහට ඉක්මවල ගිහිල්ලා ඉවරයි. නමුත් දැන් අපි තාම ඒ මට්ටමට ඇවිල්ලා නැති නිසා අපිට ලෝභ දේශ මොහ වෙනුවට අලෝභ අධේ සමෝහ මට්ටම ආරක්ෂා කරගන්න මේ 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 සත්‍යයනේ හොඳටම ප්‍රමාණවත් වෙනවා. එතකොට අපි මේ බුදුගුණ වඩන්න ඕනේ ඔන්න ඔය කිව්ව විදිහට ඔය කාරණා ටික හොඳින් තේරුම් අරගෙන මේක කරන්න කියන එක තමයි තියෙන්නේ. මේ දැන් සූත්‍ර වල පොහොම පැහැදිලිව තියෙනවා මේ සස්නේ ආර ශාවෝ. දැන් මේක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් වෙන්නේ කියන්නේ හරියට කරන්න පුළුවන් වෙන්නේ යම් ප්‍රතිඵලයක් ලැබෙන විදිහට කරන්න පුළුවන් වෙන්නේ ආර ශාවකට තමයි. ආර්ශාවක බුදුන් කෙරෙහි අවෙච්ච ප්‍රසන්දේ සම. ඒක තමයි අර අතනින් ආපේ මේ සිව් සෝවන් ඔබ අංගවලින් ආවේ ඒක. මොකද සිව් සෝවන් නගන් කියන්නේ බුදුන් දහම් සමුන් කෙරෙහි අවෙච්ච ප්‍රසාදේ. ඒ අවෙච්ච ප්‍රසාදේ එන්නේ නැහැ දහම් අවබෝධයෙන් තොරව. දහම් අවබෝධයෙන් ඒ ආපු එන්නේ අවෙච්ච ප්‍රසාදයෙන් යුතුව තමයි මේ ගාථාව සජ්ජායනා කරන්නේ. දැන් මේ ගාථාව සජ්ජා කරනකොට මේ එක එක ගුණේ අර්ථය හරියටම නොවැටුණා කියන එක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි යම් මට්ටමකට හරි මේ මේකේ තියෙන අපි පෙන්වන විදිහට ඔය නිරුක්ති අර්ථ වලින් අපිට සෑහෙන දුරකට අදහසක් ගන්න පුළුවන්. දැන් අරහන් කියන එක අර රහ අත්තරිය කියන මේ කියන්නේ ලෝකේ රහවලමින් හිටපු කෙනා අපිත් එමනේ ඉන්නේ ඉතින්. හැබැයි ඒක ඒකෙන් අයින් වුණා සම්පූර්ණයෙන්ම අයින් වුණා. ඒ වගේ අදහසක්. ඒ වගේම මේ විද්‍යාචාර මේ සම්මා සම්බුද්ධ කියන්නේ මේ භවයේ උදුරලා දානේ උපරිම තත්ත්වය. කියන්නේ ලෝතර බුදුරජාණන් වහන්සේ කෙනෙක් තමයි මේ විදිහට මේ බුද්ධත්වයේ කියන එක ශ්‍රාවක බුද්ධ, අරියත් බුද්ධ, පස්සේක බුද්ධ කියලා බෝධි තුනකින් තමයි මේ ලෝකෙන් ගැලවෙන්න පුළුවන් වෙන්නේ. ඒකේ ශ්‍රේෂ්ඨම එක තමයි සම්මා සම්බුද්ධ කියන එක. ඒක ලෝතර බුදුරජාණන් වහන්සේ නමක් තමයි මේ ශ්‍රේෂ්ඨම තත්ත්වයට සම්මා සම්බුද්ධ කියන මේ ඒ தත්ත්වයටපත් වෙන උත්මයා වෙන්නේ. එතකොට මේ ඒ එන්නේ தත්ත්වය තමයි සම්මා සම්බුද්ධ කියලා හඳුන්වන්නේ. එතකොට විද්‍යා චරණ සම්පන්න කියුවේ විද්‍යාවමයි චරණ. අනිත් අපි ඔක්කොම අවිද්‍යාවේ චරණතර තමයි ඉන්නේ. හැබැයි මේ අවිද්‍යාවේ යම් කොටසක් අපි අවිද්‍යාව බැම්මේ යම් කොටසක් අපි කඩාගෙන තියෙනවා. සම්පූර්ණම සියලුම අවිද්‍යාවෙම සරණ නෙමෙයි. දැන් සාමාන්‍ය කෙනෙක් පුතඥයෙකුයි මේ මගවඩන කෙනෙකුයි අතර වෙනස ඒකයි. එතකොට යම් මට්ටමක විද්‍යාචර්ණ සම්පන්නයි අපි. හැබැයි බුදුරජාන් වහන්සේ විද්‍යාචර්ණ සම්පන්නකේ උපරිම තැන. ඉතින් අපි ඒ අංශ මාත්‍රයක් හරි උන්වහන්සේ ගුණයට ලං වෙන්න අපි උත්සාහ කරනවා. දැන්ටපත් අපි යම් ප්‍රමාණයකට, ඒ කියන්නේ යම් ප්‍රමාණයකින් අපි ගුණයට ලං වෙලා ඉවරයි. දැන් අපි විද්‍යම් මට්ටමක විද්‍යාවේ තමයි සැරිසරන්නේ. ඒ වගේම සුගත, ඒ කියන්නේ අර උපරිම සුවේන නිවන් සුවේට ගත වෙන්න තමයි අපේ මේ උත්සාහය. අපි තාම ඒකට සීරසියක් ඇවිල්ලා නැහැ. අපි යම් යම් විදිහට මේ රාගයෙන් තොර, දේශයෙන් තොර, මෝහයෙන් තොර අවස්ථාවල කොතරම් සුවයක් තියෙනවද කියලා යම් මට්ටමක ප්‍රායෝගික අත්දැකීම් උත් එක්ක ඒ සීරසියක්ම සුවයට ගත වෙන නිවන් සුවයට ගත වෙන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඒ වගේම ලෝක විදු කියලා කියන්නේ මේ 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 සීල ලෝක සම්බන්ධයෙන් ඒ නියම තත් ස්වභාවයේ නියම தත්ත්වය හොඳට දැකලා තියෙන විදිහට දැක්සනය කළ තියෙන විදිහට තමයි.